ගොඩක් තැන්වල නොවෙච්ච දෙයක් මේ ඉවෙන්ට් එක හරහා දැක්ක අද දවසේ. බිගිනර් කෙනෙක් මේ ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ හොයන කෝර් එක මේ තැනදී හම්බුණා. මාස්ටර් ට්‍රේඩින් ඇකඩමි එක Bybit එක්ක මේ කොලැබොරේට් වෙලා කරන වැඩේ නෙක්ස්ට් ලෙවල් එකේදී වැඩක් විදිහට මම දකිනවා. මාස්ටර් ට්‍රේඩින් ඇකඩමි එක ඒත් එක්කම Bybit එක්ක මේ කොලැබොරේට් වෙලා කරන වැඩේ ලංකාවේ නෙක්ස්ට් ලෙවල් එකේදී වැඩක් විදිහට මම දකිනවා. හේතුව තමයි ගොඩක් තැන්වල අපි මීට්අප්ස් දකිනවා, ඊළඟට ඉන්ස්ටිටියුට්ස් දකිනවා. හැබැයි ගොඩක් තැන්වලින් නොවෙච්ච දෙයක් මේ ඉවෙන්ට් එක හරහා දැක්ක අද දවසේ. මොකද තමයි බිගිනර් කෙනෙක් ගොඩක් වෙලාවට මේ වගේ තැනක් හොයාගෙන එන්නේ එයාගේ නොලෙජ් එක වැඩි කරගන්න. ඉතින් මං හිතනවා මේ ඉවෙන්ට් එක සක්සස් වෙන්න ප්‍රධානම හේතුවක් තමයි එයා මේ ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ හොයන කෝර් එක මේ තැනදී හම්බුණා කියන එක. සහ මේ ඉවෙන්ට් එකේ කන්සෙප්ට් එක පට්ට මාවලස් සුපර්. ඉතින් ඒ ගැනත් විශේෂයෙන් කියන්න ඕන සහ මේ වගේ ඉවෙන්ට්ස් තව කරන්න මාස්ටර් ට්‍රේඩින් ඇකඩමි එකට හැකියාව ලැබෙන්න කියලා හදවතින්ම විශ් කරනවා.